ඇඟිල්ල බලාගෙන පරිස්සමින් දැන් මහන්සිද ඔයාට මං කපන්න දෙන්න මං 10ක් කපලා ඔයාට දෙන්නම් 10ක් කපන්න අන්න වැඩි අපි එහෙම කරමු බබා 10යි නෝනම 10යි බලන්න අවුවාවද අත කැපුණද කියලා අවුවෙන් අවුවෙන් කිච්චුන මේ අත චුට්ටක් කැපිලා මේ කොබල චුට්ටක් කැපිලන්න දැන් ඇති එහෙන දැන් දෙන්න ඕන අම්ම කපා දැන් ඇති මේ බබා ගොඩක් කපලා නැහැ බබා කිල සෝල්ට් බෝතලේ අරන් එන්න ඕ බෝතලේ නැහැ ඔව් දැන් ඕකට සෝල්ට් දානවා අන්න දැවිල්ලයිනේ දැවිල්ලයිනේ දැන් ඇති ඔය මේ දාඩියක් දාලා නෑ ඔලුස්සෙන් පෙන්න මූණේ දාඩියක් දාලා දැන් මං කපන්නම්